ආයුබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ කඩේට වඩා රසට බිස්කට් හදාගන්න විදිහ. මේ විදිහට හැදුවොත් වසවිස නැතිව ළමයින්ට බය නැතුව කන්න දෙන්න පුළුවන්. හරිම ලේසියෙන් හරිම රසට ඉක්මනට හදාගන්නත් පුළුවන් නිසා මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා මගේ මේ වීඩියෝ එකට. එහෙමනම් මේ බිස්කට් ටික කොහොමද මම හැදුවේ කියලා බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. පාන් පිටි අරගෙන තියෙනවා අඬු කෝප්ප එකක්. සීනි මේස හැඳි 5ක් අරගෙන තියෙනවා. බ්ලෙන්ඩ් කරලා තමයි අරගෙන තියෙන්නේ. ඉරි පිටි අරගෙන තියෙනවා මේස හැඳි 2ක්. රුලම් මේස හැඳි 2යි. බේකින් පවුඩර් තේ හැන්දයි. දිය කරගත්තු බටර් අරගෙන තියෙනවා මේස හැඳි 3ක් විතර. වැනිලා එසන්ස් වලින් තේ හැන්දක් අරගන්න. හදන්න ගන්න ට්‍රේ එකට බටර් ටිකක් ගාලා මේ විදිහට ඔයිල් පේපර් එකක් දාලා බටර් ටිකක් ගාලා ලෑස්ති කරගන්න. දිය කරගත්තු බටර් ටික භාජනයකට එකතු කරගන්න. බ්ලෙන්ඩ් කරගත්තු සීනි ටිකත් ඒකටම එකතු කරන්න. මේ ටික දැන් හොඳට කලවම් කරගන්න. ෆ්‍රෙෂ් මිල්ක් වලින් මේ සැන්දක් විතරත් එකතු කරලා මේ සීනි ටික හොඳට දිය වෙනකම් මේක හොඳට කලවම් කරන්න. ඊළඟට පාන් පිටි එකතු කරන්න. පාන් පිටි අඬු කෝප් එක. ටික ටික එකතු කරගෙන මේක හොඳට කලවම් කරන්න. බේකින් පවුඩර් තේ හැන්දත් එකතු කරන්න මේ කලවම් කරනකොට. අරගත්තු කිරිපිටි මේස හැන්ද දෙකත් එකතු කරන්න. මේ වෙනකොට අපිට විස්ක් එකෙන් අනා ගන්න බෑ. ඒ හින්දා විස්ක් එක අයින් කරලා අතින් තමයි අනා ගන්න ඕන. ඉතින් ඒ අනා ගන්න කලින් මම මේකට වැනිලා තේ හැන්දක් විතරත් එකතු කරනවා. අරගත්තු රුලන් මේස හැඳි දෙකත් එකතු කරලා මේක දැන් හොඳ ඩෝ එකක් එනකම් අතින් අනාගමු. අතේ නොයලෙන මෙන්න මේ වගේ ඩෝ එකක් තමයි අපි හදා ගන්න ඕන. දැන් ඊළඟට අපි හදාගත්තු ඩෝ එකකින් පොඩි බෝල හදාගමු. මේ වගේ පොඩි බෝල හදාගෙන මෙහෙම අතින් ටිකක් තද කරලා මෙන්න මේ වගේ මෙන්න මෙහෙම හදාගන්න. මෙන්න මේ විදිහට හදාගත්තා. දැන් මේක සෙල්සියස් අංශක 180ට විනාඩි 20ක් විතර බේක් කරගන්න පුළුවන් oven එකේ. එහෙම නැත්නම් ඔයාලට ලිපේ වුණත් මේක හදාගන්න පුළුවන්. ඔන්න මේ තියෙන්නේ අපි බේක් කරගත්තට පස්සේ අපේ බිස්කට් ටික. මේ බලන්න හොඳට ක්‍රිස්පියට තියෙනවා අපේ බිස්කට්. ඇත්තටම කඩින් ගන්නවට වැඩිය ගොඩාක් රසයි. මේ විදිහට පොඩි බබාලට කන්න වසවිස නැතුව මම හිතනවා ඔයාලත් කැමති වෙයි බිස්කට් හදලා දෙන්න කියලා. ඉතින් මේ විදිහට හදපුවම ගොඩාක් රසයි. එහෙනම් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අදහස් මොනවාරි තියෙනවා නම් කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෝ සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න. එහෙනම් ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. හැමෝටම තෙරුවන් සරණයි.